1974 කලින් තිබුණු තත්ත්වය දැනට වඩා හුඟක් වෙනස්. අද ඉන්න කෙනෙකුට හිතා ගන්නත් බෑ. ඒ කියන්නේ හුඟක් සීමාවන් තිබුණා. හුඟක් නීති රීති දැඩිව තිබුණා සමහර දේවල් සම්බන්ධයෙන්. 74 කලින් කාලයක් තිබුණා තමන්ගේ හාල්වත් තමන්ගේ වාහනේ ගේන්න බෑ. ගේනවා නම් ග්‍රාම සේවක AGA ගෙන් ඒක සර්ටිෆයි කරගන්න ඕනේ මේ තමන්ගේ හාල් කියලා. ඒකට දවස් 2-3ක් ගත කරන්න ඕනේ. අන්න ඒ වගේ බොහෝම සීමිත ජීවිත තමයි මේ කියන්නේ ගත කරන්න තිබුණේ. මං කියන්නේ හැබැයි ඒ සමාජයේ හැමාතිම නරකයි කියලා. හොඳ ලක්ෂණත් උගත් තිබුණා. 74 කලින් පොදු ප්‍රවාහන සේවය. මම හිතන්නේ අදට වඩා හොඳයි. ඕන තැනකට යන්න බස් එකක් තිබුණා පිටකොටුවට ගියොත් ඕන වෙලාවක. මැදියම් රැයේ හරි එළි වෙන්න කිට්ටුව හරි පාරවල් වල බස් තිබුණා උගාක් රැය වෙනකන්. ඒ අද වගේ නෙමෙයි. ඉතින් ඒක නිසා එහෙම හොඳ ලක්ෂණත් ඒ සමාජයේ තිබුණා. හැමදේම නරක නෑ. නමුත් මං හිතන්නේ අනවශ්‍ය සීමාවන් තිබුණා. මගේ ළමයි ඉපදුනේ කාලේ. ඒ ළමයින්ට දෙන්න උණු කිරි පිටි වර්ගය දොස්තර නියම කරපු එක නෙස්ලේ එක ගෙන්නන්නේ නෙස්ලේ එකට යන්න ඕනේ. දැන් නෙස්ලේ එක මේක දෙන්න ග්‍රාම සේවකගේ සහතිකයක් අරගෙන යන්න ඕනේ. ගිහිල්ලා පොලිමේ ඉන්න ඕනේ. මම මගේ තව දෙමාපියෝ එනවා. ඒක බලලා පොත්වල ලියලා තමයි ඉෂුව කරන්නේ. එක්කෙනෙකුට එක සැරේට ඉෂුව කරන්නේ ටින් 6යි. දැන් මම මුලටම ගිය සැරේ පොලිමේ ඉඳලා බර්ත් සර්ටිෆිකේට් එකයි ග්‍රාම සේවක සහතිකයයි ඒව ඔක්කොම දීලා මම අස්සම් කරලා සල්ලි ගෙවලා ඔක්කොම උනාට පස්සේ දැන් පිටි ටින් 6 නැහැ. දැන් ටිකක් වෙලාවකට එක්කෙනෙක් ටින් 6ක් ගෙනාවා. ටින් 6 ගෙනල්ලා ටින් එක අපිට දෙන්නේ නැහැ. ටින් එක එක පොළවේ ගන්නවා. පොළවේ ගහලා අරක තලලා තමයි දෙන්නේ. මොකද ටින් එක හොඳ හැටියට දුන්නොත් මට මේක බ්ලැක් මාකට් එකේ වැඩි මුදලකට විකුණන්න පුළුවන් නේ. ඉතින් ඒක වළක්වන්න නෙස්ලේ කම්පැනි එක කරන්නේ අරක හොඳටම තලලා දෙන්නේ. කොහොම සීමාවන් තියෙනකොට බ්ලැක් මාකට් එකක් එනවා. සාමාන්‍ය රටේ දැන් අද තියෙන මුදල් සංචාරණය වෙන එකත් එක්ක බලනකොට එදා තිබුණු සංචාරණය වීම බොහොම අඩුයි. ඉතින් ඒක නිසා බ්ලැක් මාකට් එකේ බඩු තිබුණත් ගන්න බැරි කම හුඟක් අයට තිබ්බා. පහුගිය කාලේ අපි තිබුණානේ මේ වෙහිකල් නවත්තලා බෝම්බ තියනවාද කියලා පරීක්ෂා කරනවා වගේ තැනින් තැන පොලිස් මුරපොළවල් දාලා තිබුණා වෙහිකල් නවත්තලා බලනවා හාල් තියනවාද කියලා. ඉතින් ඒකට තමයි හාල් පොළු කියලා මිනිස්සු පාවිච්චි කරේ. හාල් නැතිව තිබුණේ නැහැ. ඒ කාලේ තිබුණා හාල් පොත කියලා එකක්. හාල් පොත කියන්නේ අපිට හම්බ වෙනවා කූපන් පොතක්. ඒක සෞපාකාරයට දුන්නාම ඒකේ තියෙනවා කූපන් 52ක්. සතියකට එක කූපන් එකක් එයා කපාගෙන අපිට හාල් දෙනවා. ඕන කෙනෙකුට දරා ගන්න පුළුවන් මිලකට දුන්නා. අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා ගන්න අපහසුතාවක් තිබුණේ නැහැ. හාල් පොතට අමතරව තව තිබුණා අත්‍යවශ්‍ය අනිත් භාණ්ඩ. ගන්නත් කාඩ් එකක්. ඒකේ සුළු ප්‍රමාණයක් දෙනවා. නමුත් අපිට වැඩිපුර ගන්න ඕන නම් පුද්ගලික අංශයෙන් ගන්න පුළුවන්. හාල් පොත හරි වැදගත් ලියවිල්ලක් ඒ කාලේ. මොකද රට යන්න බෑ හාල් පොත සරෙන්ඩර් කරන්න නැතුව. හාල් පොත AGA ඔෆිස් එකට සරෙන්ඩර් කරලා සර්ටිෆිකේට් එකක් ගන්න ඕනේ. එයාපෝට් එකේදී ඉමිග්‍රේෂන් එක ඒක බලනවා. හාල් පොත දීලාද කියලා. හාල් පොත දීලා නැත්නම් ආපහු එන්න වෙනවා. යන්න බෑ. එතකොට ඒ කාලේ මේ රට යන කෙනෙකුට දෙන්නේ පවුන් 3යි පැන්ස 10යි. නිල වශයෙන් ගන්න පුළුවන් එච්චරයි. ඊට වැඩිය ගෙනියනවා නම් බ්ලැක් මාකට් එකෙන් ගන්න ඕනේ. මම දැන් ඔය නිර්වත් වාණ්ඩය පරිවර්තනය කරලා ඒ පබ්ලිෂර්ට යවන්න තිබුණා බොහොම සුළු මුදලක්. පවුන් 100යි ඒගොල්ලෝ ඉල්ලුවේ. පවුන් 100 යවන්න මං හිතන්නේ මම මෙහෙ වියදම් කරන්න ඇති ඊට වඩා ගාණක් ඇවිදින්න. ලංකා බැංකුවට යන්න ඕනේ, ඉන්කම් ටැක්ස් එකට යන්න ඕනේ, මහ බැංකුවට යන්න ඕනේ, ආයෙ සර්ටිෆිකේට් ගන්න ඕනේ. ඒ කියන්නේ සතියක් විතර දුක් විඳ ඇවිදලා. අද නම් ගෙදරම ඉඳලා ඕන තරක් සල්ලි යවන්න පුළුවන් නේ. එහෙම තත්ත්වයක් තිබුණේ නැහැ ඉතින්. බගුල් ගෙදරක් ගන්නවා නම් මේක ලොකු ප්‍රොසෙස් එකක්. රෙජිස්ට්‍රේෂන් සර්ටිෆිකේට් එක අරගෙන ගිහිල්ලා ඕනේ මේ වනමාලයාගේ මනමාලිගේ රෙදි ගන්න. නමුත් රෙදි දෙන්නේ ලිමිටඩ් ප්‍රමාණය. දැන් සූට් එකකට රෙදි ගන්න පුළුවන්. ඒකෙන් අඩු මුදලට ගන්න පුළුවන්. ඒ මිල හරිම සාධාරණයි. ඉතින් ඒක ඕනේ නැත්තම් පිට කඩේකට ගිහිල්ලා ඒ වගේ 4-5 ගුණයක් ගෙවලා ගන්නත් පුළුවන්. සල්ලි තියෙන කෙනෙකුට ඒක එච්චරම ප්‍රශ්නයක් උනේ නැහැ. 100කට වැඩි නම් කෑම දෙන්න බෑ. 100ට අඩුවෙන් කරව කෑම දෙන්න පුළුවන්. 100ට වැඩි නම් බීම විදුරුවක් විතරයි දෙන්න පුළුවන්. ඇත්ත පත්තරේ හොඳ කාටුන් එකක් තිබ්බා උඹල කඩ ගැන. උඹල කඩ දෙන ප්‍රමාණය බොහොම සුළුයි. ඉතින් පොඩි උඹල කඩ කෑල්ලක් හම්බෙන්නේ පොතට. කාටුන් එකක් තිබ්බා ඇත්ත පත්තරේ මේ කුස්සියේ මේ ලණුවක් දාලා උඹල කඩේ බැඳලා පොද්දට උඹල කඩේ දාලා ටික තැඹුනම උඹල කඩේ ආය අදිනවා උඩට. ඊට පස්සේ පස්සෙන්දත් ඔදි උයන්කොට ඒකම උඹල ගන්නවා. ඉතින් අන්න ඒ වගේ දුෂ්කරතාව තිබුණා. නැති උනේ නෑ. බඩු තිබුණා. ඒ කියන්නේ දැන් වගේ පාරිභෝගිකයකට ඕන දෙයක් ඕන තැනකින් ගන්න තිබුණ නැති එක තමයි ප්‍රශ්නේ. මම ඒ කාලේ ඉඳලා තමයි පොත් ලියන්න ගත්තේ. ඒ කාලේ පොතක් පබ්ලිෂ් කරනකොට ප්‍රින්ටර්ට අපි කොළ ගන්න යාට සහතිකයක් අරන් දෙන්න ඕනේ. ඒ සහතිකය ගන්න යන්න ඕනේ ජාතික කඩදාසි සංස්ථාවට. ගිහිල්ලා පොත පෙන්නලා මේවා කරලා අනුමත කරවගෙන ඉතින් අරහෙන් ගේන්න කියනවා. තව කොහෙන් හරි ගේන්න කියනවා. ඔහොම කරලා තමයි කඩදාසි ටිකට පර්මිට් එක ගන්න පුළුවන්. නිලධාරිවාදයේ තදින් බලපෑවනේ. ඒ පර්මිට් එක නැතුව මුද්‍රණ කරුවට කඩදාසි ගන්න බෑ. කඩදාසි ගන්න පුළුවන් ඕනනම් ඕපන් මාකට් එකේ. නමුත් ඒ ගානට කඩදාසි අරගෙන පොතක් ගහලා විකුණන්න බෑ. නියමිත මිලට ගන්න අපි යන්න ඕනේ ලොකු ප්‍රොසෙස් එකක්.
වාල කියන කඩදාසි හැදුවා. ඒවා ජාතික කඩදාසි සංස්ථාවෙන් විකුණා. නමුත් ඒ විකුණ එකේ තොගයක් දැන් පොතක් ගහන්න රීම් 25ක් ගන්න ඕනේ. එතකොට ඒ තොගේ ගන්න අපි ලොකු ප්‍රොසෙස් එකක් ගිහිල්ලා තමයි ඒ පර්මිට් එක ගන්න පුළුවන්. ඒ පර්මිට් එක අරගෙන දුන්නට පස්සේ printerට එයාට ගිහිල්ලා එකකින් සල්ලි ගෙවලා ගන්න පුළුවන්. පේපර් කෝපරේෂන් එකෙන් දුන්නු කඩදාසි අරගෙන print කරාම ටික කලක් යනකොට ඒක කහ ගැහෙනවා. හොඳ කඩදාසි එක print කරොත් ඒක වෙන්නේ නැහනේ. පොත කොච්චර කල් තිබුණත් හොඳට තියෙනවා. පොත print කරගන්න පුළුවන්. මූලික අවශ්‍යතාවය පිරිමැසුණා. නමුත් අනිත් ඒවා පිරිමැසුනේ නැහැ. මං හිතන්නේ අධ්‍යාපනය අතින් අපි වඩා හොඳ තත්ත්වයක හිටියා අදට වඩා. අපේ විශ්වවිද්‍යාල 60 ගණන් වල ඉන්දියාවට වඩා උසස් මට්ටමේ විශ්වවිද්‍යාලයක් හැටියට අපේ විශ්වවිද්‍යාලය සැලකුවා. ඉතින් ඒක නිසා අධ්‍යාපන මට්ටම අතින් අපිට මං හිතන්නේ ඉහළ තත්ත්වයක් තිබ්බා. දැන් ඒක එහෙම් පිටිම නැති වෙලා නේ. ඒ කාලේ අපේ කොමියුනිකේෂන් කොස්ට් එක උනේ පත්තරයක් ගන්න එකයි ඉඳලා හිටලා ලියුමක් දාන එකයි. නමුත් අද එහෙම නෙවෙයිනේ. අද 10 ගාණක් ඕනේනේ එක පවුලක සංවේදන කටයුතු සඳහා. නුවරට කෝල් එකක් ගන්න නම් අපි යන්න ඕනේ CTO එකට. ගිහිල්ලා ට්‍රංක් කෝල් එකක් බුක් කරන්න ඕනේ අර නම්බරේට. බුක් කරලා එතන ඉන්න ඕනේ. කෝල් එක හම්බ වෙන්නේ තව පැයකට විතර පස්සේ තමයි. නුවරට කතා කරන්න පැය දෙක තුනක් ගත කරන්න ඕනේ කෝල් එකක් ගන්න. කාලේ ආපු ආණ්ඩුව එක සැරයක් සල්ලි ඔක්කොම මේ ඩිමොනිටයිස් කරානේ. මුදල් ඇමතිතුමා එක රැයින් සල්ලි ඔක්කොම අවලංගු කරා. අවලංගු කරලා මිනිසුන්ට ආපහු බැංකුව වලට ගිහිල්ලා තමන්ගේ අතේ තියෙන සල්ලි මාරු කරගන්න කිව්වා. අපේම උත්සාහයෙන් නැගී සිටියේ යුතුයි කියන ආර්ථික ප්‍රතිපත්තියක් නේ තිබුණේ. මං හිතන්නේ නෑ ඒක වැරදි කියලා. මිනිසුන්ට නොයෙකුත් අපහසුතාවෙන්ටපත් වෙන්න උනේ ඒක අපි සීමාව ඉක්මවා කරා. ඒ කාලේ මතේ තිබුණේ රජයේ පාලනය යටතේ සියලු ව්‍යාපාර කර යුතුයි කියන වගේ අදහසක් නේ. ලේකව් ආයතන උනත් රජයට පවර ගත්තේ ඒ කාලේ රජයේ පනතක් සම්මත කරා පුද්ගලික ආයතනයක් අවශ්‍ය නම් පවර ගන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා නොයෙකුත් ආයතන පවර ගැනීම කරා. ඇත්තම පවර ගැනීමේ අදහස උනේ වඩා නිදහස් වඩා කාර්යක්ෂම තත්ත්වයක් ගේන්නනේ. නමුත් ඒක උනේ නැහැ. උදාහරණයක් හැටියට වතු ජනසතු කරා. නමුත් වතු ජනසතු කිරීමෙන් උනේ අපේ ආර්ථිකය ගොඩාක් දුරට නරක අතට බලපෑවේ. වතු ජනසතු කරලා ඒ වගේ බලය ලැබුණු කට්ටිය වතු ඒ විදිහට නඩත්තු කරේ නැහනේ. නිෂ්පාදනය අඩු වුණා. ඉතින් ඒක ආර්ථිකයට දැඩි ලෙස බලපෑවා. වඩා විවෘත සමාජයක් තිබීම කාටත් හොඳයි. එකම ප්‍රශ්නේ තියෙන්නේ මේ විවෘත සමාජයේ සමහර විටක ඉන්නවා හැකියාවක් නැති කට්ටිය. ඒ කට්ටිය ගැන මීට වඩා බලන ක්‍රමයක් තියෙන්න ඕනේ. ඒ තියෙනවා නම් මං හිතන්නේ නැහැ විවෘත සමාජයේ වරදක් තියෙනවා කියලා. ආර්ථික සමාජයේ පැත්තෙන් දැනුමාති හැමදේම මම පුද්ගලික විශ්වාස කරනවා කිසිම සීමාවන් පැනවිය යුතු නැහැ කියලා. මනුස්ස සමාජයේ ඉදිරියට යන්න තියෙන වළක්වීමක් තමයි සීමාවන් පැනවීම. සීමාවන් නැතුව තිබුණොත් මනුස්ස සමාජය ඉදිරියට යනවා. අපි එක එක්කෙනාගේ එක එක දක්ෂකම් එළියට එන්නේ අපිට නිදහසේ වැඩ කරන්න පුළුවන් වුණොත්. ඉතින් මම හිතන්නේ ඒක නරක දෙයක් නෙවෙයි. ඒක හොඳ දෙයක්. ඒක පවත්වා ගත යුතුයි. 77 වෙනස ගත්තොත් අපි ලොකු වෙනසක් දකිනවා. ඒ තිබුණු සමාජයට වඩා මේ සමාජයේ විශාල වෙනසක්.